ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ හැම දිනාටම සුබ දවසක්. ඉතින් DP Kids අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා මගේ දුවලා පුතාලා හැම දිනාම සනීපෙන් සතුටෙන් ඇති කියලා මං හිතනවා. ඉතින් අදත් අපි හරිම සතුටෙන් මේ ලස්සන රාහුවලේ හදලා බලමු. ඉතින් ඉක්මනටම කොලයක් ගන්න අපි මේ ලස්සන රාහුවලේ හදමු. මම ඒකට තෝරගත්තා මෙහෙම කොළ පාට කොලයක්. අපි ඒක නමන්නේ කොලේ කන පිට එළියට එන විදිහට. ඒ කියන්නේ පාට තියෙන පැත්ත ඇතුළට එන විදිහට. මෙන්න මෙහෙම කොලේ ත්‍රිකෝණයක හැඩයක් එන විදිහට දෙකට නමන්න. ඊළඟට මේක දිග ඇරලා අනිත් පැත්තටත් මෙහෙම දෙකට නමන්න. ඊළඟට මෙන්න මේ අලේ කොටස ගන්න. දුවලා පුතාලට හිතෙනවා නම් ටිකක් ලොකු අලයක් හදන්න ඕනේ කියලා ටිකක් ලොකුවට මෙහෙම ගන්න. චූටි අලයක් හදන්න ඕනේ කියලා හිතෙනවා නම් තව චුට්ටක් පොඩියට ගන්න. මට හිතෙනවා තව ටිකක් ලොකුවට හදන්න. හරි. දැන් මේක අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා මේ කොටස මෙන්න මෙහෙම මේ මැද දාරෙට මෙන්න මේක මෙහෙම මැද දාරෙට නමා ගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ කොටසත් මෙහෙම මැද දාරෙට නමා ගන්න ඕනේ. දැන් අනිත් පැත්ත හරවලා බලන්න. මේ බලන්න රාබුවලේ හැඩේ ටික ටික හැදෙනවා. අපි මේ රාබුවලේ හැඩේ තව ටිකක් ලස්සන කරගමු. ඒ කියන්නේ අපි මෙන්න මේ විදිහට මේක මෙන්න මෙතනටම නමමු. මේ මෙතනත් පොඩි ත්‍රිකෝණයක් එන විදිහට මේක මෙතනටම නමා ගමු. දැන් මෙතන ආපහු මෙහෙම පොඩි කොටසක් එන විදිහට නමා ගන්න. මෙතනත් මෙහෙම පොඩි කොටසක් එන විදිහට හැඩයට මේක කෙලින් නෙමෙයි මෙහෙම සමාන්තරව හැඩේ එන විදිහට නමා ගන්න. දැන් අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා මෙතනින් අපි පොඩි කොටසක් මෙහෙම නමා ගන්නවා. ඊළඟට අපිට පුළුවන් අපි මේ නමාගත්ත කොටස මෙහෙම පරිස්සමින් මෙතන දිග අර ගන්න නැතුව මෙහෙම පරිස්සමින් ආපහු මේ මෙතනට මේ විදිහට නමා ගන්න. මෙතන දිග ඇරෙන්නේ නැති වෙන. දිග ඇරෙනවා නම් හිමිහිට මේක ආපහු මෙහෙම නමා ගන්න. ඒ කියන්නේ මෙතනින් මේක ඇතුළට කරලා නැමුවා නම් හරි. එතකොට අපට ඇද වෙන්නේ නැතුව මෙතනින් මේක මෙහෙම නමා ගන්න පුළුවන්. මේකත් එහෙමයි. මෙහෙම අතින් තද කරගෙන මේක අනිත් පැත්තට මෙහෙම නමන්න. මෙහෙම. කැමති නම් මෙන්න මේ කොටසත් මෙහෙම උඩට තද කරලා නමා ගන්න පුළුවන්. ඔන්න අපේ රාබුවලේ අපි හදාගෙන ඉවරයි. කැමති නම් මගේ දුවලා පුතාලට පුළුවන් ලස්සන මූණක් මේ වගේ ඇඳ ගන්න. අපි ඒකත් මෙහෙම අලව ගමු. මේ බලන්න අපේ රාහු අලේ. දුවලා පුතාලත් හදලා බලන්න. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණයකින් අපි ආයි හම්බෙමු. ගිහින් එන්නම් ආයිබෝවන්.